ආයුබෝවන්. මං ඔයාලට කියන්න ආවේ මං මේ සැරේ මගේ කන්න තුනක් එක දිගටම මගේ ගොයම සවුත් වුණා කියුලා දාලා. මේ පාර මං පාවිච්චි කරා මිරකල් බයෝ ග්‍රීන් එක. මම නොයෙක් පොහොර ජාති පාවිච්චි කරා, ඒත් එක සාර්ථක වුණේ නෑ. මං ඔයාලට පෙන්වන්න ආවේ මගේ කුඹුර මේ පාර සාර්ථක වෙච්ච විදිය. මං මේකට පාවිච්චි කරේ දෙපාරේ තාම මිරකල් බයෝ ග්‍රීන් එක. දවස් 45 ගොයමක් මේ තියෙන්නේ මේ අල්ලපු කුඹුර. ඔයාලට කුඹුරු දෙකේ වෙනස පේනවා ඇති. කිවුල දාලා නැත්තරම නැති වුණා. මම ගිය කන්න තුනක් කිසි මස් වැන්නක් ගන්න බැරුව ගියා. ඒ වුණාට මේ පාර බයෝ ග්‍රීන් එක ගැහුවට පස්සේ බලන්න සාර්ථක වෙලා තියෙන විදිහ. මට කොහොම කිසිම කෙනෙකුට කඩ යන්න උවමනාවක් නෑ. මොකද මම මේක Facebook එකේ දැකලා තමයි යූස් කරේ. මම මේක සල්ලි දීලා නේ ගත්තේ. ඒ වුණාට මම මේක ඔයාලට දාන්නේ මේක ඔයාලට වැදගත් වෙයි කියලා මම වගේම අනිත් කට්ටියත් වියදම් කරලා ගොවිතැනක් කරන්නේ. ඔයාලට මේ කුඹුරු දෙකේ වෙනස පේනවා ඇති. මේ බලන්න දවස් 45 දෙන්නම එකට තමයි වැඩ කරේ. ඔය බලන්න මගේ ආයේ මේ දෙකම ඔයාලට වෙනස පේනවා ඇති. අර තියෙන්නේ කුඹුර මැරිච්ච එක මේ සැරේත් මේ කිවුල දාලා මැරිගෙන ගියේ. ඊට පස්සේ තමයි මං කීයක් ගියත් කමක් නෑ වියදම් කරලා මේක පාවිච්චි කරනවා කියලා පාවිච්චි කරේ. මෙයාලා මට කිව්වේ දවස් පහෙන් පහට ගහන්න කියලා. ඒ වුණාට මට මේ පහෙන් පහට ගහන්න බැරි වුණා. දවස් දහයෙන් දහයට තමයි මං ගැහුවේ. ඒ ගහලත් බලන්න තියෙන සාර්ථකත්වය. ඇත්තටම මං දැක්කා මේ Facebook එකේ දාලා තියෙන කිවුලට මොකද කරන්න ඕනේ මෙහෙමයි කියලා. ඊට පස්සේ මේ කොම්පැනිම තමයි මේක පෝස්ට් එක දාලා තිබ්බේ මේක හොඳයි පොඩ්ඩක් යූස් කරලා බලන්න කියලා. මං අත දා බලන්නත් එක්ක යූස් කරේ මට උනේ 1650ක් විතර ටැංකි 10ක් කියලා කිව්වේ. ගල්ගුමෙන් තමයි ගත්තේ. ඇත්තටම සාර්ථකයි. මම ගිය පාර අක්කර එකහමාරක් මැරුණා. මේ පාර අත දා බලන්න මං ඒක කොටස් තුනකට බෙදා තමයි පාවිච්චි කරේ. ඒ වුණාට බයෝ ග්‍රීන් එක ගහපු කුඹුර තමයි සාර්ථක වුණේ. අනිත් ඒවාට සාපේක්ෂව. මේ බලන්න කොළම කොළ පාට අර වැඩෙන්නේ නැතුව තිබූ ඒවා පඳුරු ගහලා හොඳට වැඩුණා. දෙපාරක් ඔය යූස් කරලා. තව දෙපාරක් විතර යූස් කරපුවම හොඳම තත්ත්වයකට එයි. අපි බලමු යූස් කරලා. මේ තියෙන්නේ නෝමල් පොහොර ගහලා යා මොනා තෙල් ගැහුවත් දන්නේ නෑ. බලන්නකො වෙනස. ගොයම තාම සති 4ක කියන්නේ මාසෙක විතර ගොයමක් වාගේ. මේ තියෙන මයි ගොයම. බයෝ ග්‍රීන් තමයි ගැහුවේ. මම ඔයාලට කිය පොඩ්ඩක් අත් අදහා බලන්න. අපි කුඹුර වැඩ ගන්න කීයක් හරි හම්බ කරන්නනේ. මේක ගහලා බලන්න. කිසිම ප්‍රශ්නයක් නෑ. මම බය නැතුව කියනවා මේක යූස් කරලා බලන්න කියලා. වෙනසකටත් එක්ක බලන්න එකපාරක් යූස් කරලා ඇත්තටම සාර්ථකයි. අලුත් ගොයම හැදිලා මදිද? පඳුරු දාලා නැද්ද? ගොයම කහ වෙලාද? තාමත් ගොයම් පැල පොඩිද? මේ හේතු නිසා තවත් පසුතැවෙන්න එපා. මූල පද්ධතිය ශක්තිමත් කරගන්න වගේම බොල් වී නැති කරගන්න. ගොයම හොඳින් පඳුරු දාන්න. කෘමි හානිය, ඩිලීර හානිය නැති කරගන්න. අස්වැන්න දෙගුණ කරගන්න. වගා වියදම 80%කින් අඩු කරගන්න. ශ්‍රී ලංකාවේ නිෂ්පාදිත වී වගාවේ පෙරළිකාරයා මිරකල් බයෝ ග්‍රීන් ඔබත් අදම භාවිතා කරන්න. අනුකරණවලට නොරැවටෙන්න. දිවයින පුරා බලය ලත් අලෙවි සැල් වලින් පමණක්ම මිලදී ගන්න. දැන්ම කතා කරන්න. 075 75 34 34 0.